මට සිරි යාළුවනේ කොහොමද ඉතින් ඔන්න අපේ සෙට් එක අද සෙල්ලම් කරන්න ආවා කට්ටියම. කොහොමද වයිබ් එක ඔයාලට ඇවිල්ලා මේ පැත්තේ ඇවිල්ලා පොඩි සංචාරයක් එහෙම දාලා යන්න පුළුවන් ඊශ්‍රායලේ ඉන්නවා නම් ඇවිල්ලා බලන්න. ඉතින් ලොකේෂන් එක මේක ජැෆ්ෆා ෆෝට් තෙල් අවිව් ජැෆ්ෆා ෆෝට් එකට ආවා නම් මේක තමයි ඒ ලොකේෂන් එක. මේ ගොඩක් තැන් තියෙනවා තව. ඉස්සරහට අපි පෙන්නන්නම් මේකේ මේ එතන තමයි ගොඩක්ම සෙල්ලම් කරන්නේ අපි කට්ටිය සෙට් එකම. ඔහොම තමයි ඉතින් අපේ ජීවිතේ ගත වෙන්නේ. හමු වෙමු නැවතත් අපි යාළුවනේ. බුදු සරණයි පරිස්සමෙන් ඉන්න. මේ දවස්වල රටේ ලොකු ප්‍රශ්නයකුත් තියෙනවානේ. ඉතින් අපි ඒකත් ගැන හිතලා අපේ කට්ටියම ඊශ්‍රායලේ වැඩ කරන අපි හැමෝම පරිස්සමෙන් ඒ නියමිත වෙලාවට ඒ ටයිම් එකට ඇලාම් එක වදින වෙලාවට ඔයාලා යන්න ඕනි දැන් වලට. බොහොම ස්තුතියි ඔයාලට. අපි නැවත හමු වෙමු. බුදු සරණයි හැමෝටම තෙරුවන් සරණයි. පරිස්සමෙන්.